මට රිටයර් වෙන්න තව ගොඩක් කල් තියෙනවනේ. ඒ නිසා දැන් මේ ගැන හිතන්න මට උවමනාවක් නෑ. ගොඩක් අය හිතන්නේ ඒ විදිහට. හැබැයි ඒ ගැන ටිකක් හිතුවොත් නරකද? අපි හැමෝම ආසයි යාළුවොත් එක්ක ට්‍රිප් එකක් යන්න. අපේ ගෙදර කට්ටියත් එක්ක රෑ කෑමකට යන්න. මේ වගේ පුංචි පුංචි දේවල් තියෙනවා අපි ජීවිතේ බොහොම සතුටෙන් කරන. හැබැයි ඉතින් මේ දේවල් කරන්න නම් අපි මහන්සියෙන් උපයාගත්ත ආදායමක් අපිට තියෙන්න ඕනේ. නමුත් අපි ආදායම උපයන එක නතර වෙච්ච දවසට අපි කොහොමද ඊට කලින් ගත කරපු ජීවිතේ වගේම ජීවිතයක් ගත කරන්නේ? නිකමට හිතන්න. අපි අවුරුදු 80ක් ජීවත් වුණොත් අපිට පුළුවන් ද ඒ කාලෙ වෙද්දී තියෙන ජීවන වියදමට මුහුණ දෙන්න? ජීවන වියදම ඉහළ ගියොත් විශ්‍රාම කාලෙදී ඔබේ දරුවන්ට බරක් නොවී ඔබේ සුපුරුදු ජීවන රටාව ඔබට ඒ විදිහටම කරගෙන යන්න පුළුවන්ද? මෙහෙමයි. අපි හැමෝම හොඳට ආදායම් උපයන්නේ අපේ තරුණ කාලෙදී. ඒ තරුණ කාලෙදීම ඔබට පුළුවන් නම් ඔබේ විශ්‍රාම ජීවිතය පිළිබඳව ස්මාර්ට් විදිහට හිතන්න. මේ අපි වගේ හිතන අයව විශ්‍රාමයට සූදානම් කරන්න තමයි AIA රක්ෂණ සමාගම සුවිශේෂ විශ්‍රාම සැලසුම් ක්‍රමයක් හඳුන්වා දීලා තියෙන්නේ. AIA Smart Pensions කියන්නේ විශ්‍රාම ජීවිතය බොහොම සැහැල්ලුවෙන් ගත කරන්න අවශ්‍ය කරන විදිය දේවල් ළඟා කර දෙන විශේෂාංග බොහොමයකින් යුත් සැලැස්මක්. මෙච්චරයි කරන්න තියෙන්නේ. අවුරුද්දකට කොච්චර ඉතුරු කරන්න පුළුවන්ද කියලා ඔබම තීරණය කරන්න. ඔබට අවශ්‍ය විදිහට මේ ප්ලෑන් එක නිර්මාණය කරගන්න අපේ වෙල්ත් ප්ලෑනර්ස්ලා උදව් කරයි. ඔබ විශ්‍රාම යනකොට සැලකිය යුතු අරමුදලක් තියෙනවා නම් ඒක ඉතාමත්ම වැදගත්. ඔබ විශ්‍රාම යන්න බලාපොරොත්තු වෙන වයසයි ඒ වෙනකොට තියෙන්න ඕන අරමුදලයි ඔබ තීරණය කරන්න. එතනින් එහාට AIA Smart Pensions ඒතර ටික බලාගන්න. අපි ළඟ ඉන්නවා විශේෂඥ අරමුදල් කළමනාකරුවන්. ඔවුන් ඔබ ආයෝජනය කරන මුදල් වසරෙන් වසර වර්ධනය කරන ආකාරය පිළිබඳව නිරන්තරයෙන්ම කැපවීමෙන් කටයුතු කරනවා. වාර්ෂිකව සහතික කරන ලද ආයෝජන අනුපාතයක් මගින් ඔබේ අරමුදලට සහතික වර්ධනයක් ලබා දීමටත් අපි කටයුතු කරනවා. විශ්වාස කරන්න, ඒ අවම සහතිකයට වඩා ඉහළ ප්‍රතිලාභයක් ලබා දෙන්න හැම වසරකදීම අපිට හැකියාව ලැබුණා. කාලයත් එක්ක ඔබ ආයෝජනය කළ මේ සුළු මුදල මෙන්න මේ ආකාරයේ විශාල අරමුදලක් බවට පත් වෙලා විශ්‍රාම යනකොට ඔබට හිමි වෙනවා. මේ සැලකිය යුතු ප්‍රමාණයේ විශ්‍රාම අරමුදලට අමතරව තව මොන හරි ප්‍රතිලාභ ලැබෙනවද? ඔබේ ඉතුරුම් වඩාත් වර්ධනය කරන්නට ලෝයල්ටි ප්‍රතිලාභ ලැබෙනවා. මොනවද මේ ලෝයල්ටි ප්‍රතිලාභ කියන්නේ? ලෝයල්ටි ප්‍රතිලාභයේ වටිනාකම රඳා පවතින්නේ ඔබ වාරික ගෙවන ක්‍රමය අනුව. ඒ කියන්නේ වාර්ෂිකවද, අර්ධ වාර්ෂිකවද, ත්‍රෛමාසිකවද, එහෙමත් නැත්නම් මාසිකවද කියන කාරණාව මත. විශ්‍රාමයෙන් පසුවත් නොකඩවා ප්‍රතිලාභ. AIA Smart Pensions ඔබට නොකඩවා වර්ධනය වෙන විශ්‍රාම ආදායමක් සහතික කරනවා. මේ අරමුදලේ මුළු වටිනාකම ඔබට එකපාර ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔබ තීරණය කරන කාල පරිච්ඡේදයක් තුළ මාසිකව විශ්‍රාම ආදායමක් හැටියට ලබා ගන්නත් පුළුවන්. ඔබේ වර්ධනය වෙන මාසික විශ්‍රාමික මුදල උද්දමනයට පිළියමක් ලෙස තවත් වර්ධනය කිරීමට විශේෂාංගයක් මේ සැලසුමේ අන්තර්ගතයි. ඒ AIA Pension Booster. මේ ප්‍රතිලාභ ගැන විතරක් නෙවෙයි, ඔබේ ආදරණීයන් ගැන හිතුවාද? නිකමට හිතන්න, වෙනවට නෙවෙයි, අනපේක්ෂිත විදිහට ඔබ වියෝ වුණොතින් ඔබේ පවුල, ඔබේ දරුවන් මේ සියලු දෙනාගේ රැකවරණය AIA Smart Pensions සපයනවා. උදාහරණයක් හැටියට ඔබ නැති කාලෙක අපි ඔබ වෙනුවෙන් ඔබේ මාසික වාරිකය ගෙවීම සම්පූර්ණ කරලා ඔබේ පවුලේ අයට මාසික විශ්‍රාම ආදායමක් ගෙවීමටත් කටයුතු කරනවා. ඔබේ අනපේක්ෂිත වියෝවකදී ඔබේ පවුලේ අයට පුළුවන්. සම්පූර්ණ ජීවිත ප්‍රතිලාභය එකවර මුදලක් ලෙස ලබා ගන්නටත්, එහෙම නැත්නම් මාසික ආදායමක් ලෙස ලබා ගන්නටත්, එහෙමත් නැත්නම් සම්පූර්ණ ජීවිත ප්‍රතිලාභයෙන් කොටසක් මුදලක් ලෙස ලබාගෙන ඉතිරිය මාසික ආදායමක් ලෙස ලබා ගන්නටත්. අන්තිමේදී ඔබේ ජීවන ගමන අවසානයේදීත් ඔබේ පවුලේ අයට බරක් නොවීම සඳහා AIA Smart Pensions වෙතින් අවමංගල්‍ය ප්‍රතිලාභයක් පිරිනැමෙනවා. AIA Smart Pensions සමගින් ඔබ අපේක්ෂා කරන සුවබර විශ්‍රාම දිවිය ළඟා කරගන්න.